සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න අරන් ඇවිල්ලා තිනවා ඔයාලා වෙනුවෙන්ම ඊමණී අලුත්ම වීඩියෝ එකක්. ඉතින් ඊමණී කිව්වට පස්සේ ගොඩක්ම කට්ටිය ඇඩ්ස් බලලා සල්ලි හොයන්න ගොඩක් ආසයි. මොකද ඒක ගොඩක් ලේසියෙන් කරලා ඔයගොල්ලන්ට සල්ලි හොයන්න පුළුවන් හින්දා. ඉතින් මං හිතුවා ඔයගොල්ලන්ට ඒ වගේ වීඩියෝ එකක් ආයෙමත් අරන් එන්න. මම channel එකෙන් ගෙනල්ලා තියෙන ඒ වගේ වීඩියෝ. ඒ වගේමත් දැනුත් අලුත් වීඩියෝ එකක් අරන් එන්න හිතුවා. ඉතින් අද වීඩියෝ එකේ ටිකක් වෙනස් කලින් ඒවට වැඩිය. මොකද ඇඩ්ස් බලනකොට ඇඩ්ස් බලන්න තියෙන විදිය ගොඩක් වෙනස්. අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා දින site එක ගැන. හරිද? ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න නැත්නම් ඔයාලට මේක හරියට ඉස්සරහට කරගෙන ගිහිල්ලා මුදලක් හොයාගන්න බැරි වෙවි. බලන එකෙත් නැත්නම් අපරාධයක් වෙන ඕගොල්ලන්ට ඔයාලගේ data පාගන. ඒ හින්දා හරියට බලලා මේකෙන් කීයක් හරි අනිවාර්යෙන්ම හොයාගන්න. මොකද මේක කලින් අපි ads බලනවා වගේ නෙවෙයි. ඊට වෙනස් විදියකින් ads බලලා අපිට මුදල් හම්බ කරන්න තියෙන විදියක්. හරි වැඩ කතා බහ නේද අපි යමු වීඩියෝ එකට. channel එක subscribe කරලා නැත්නම් කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකත් ඔයා ගාවටම ගෙන්න ගන්න. අපි යමු අද වීඩියෝ එකට. හරි ඉතින් අද ආවිල්ලා තියෙනවා අපි මෙන්න මේ site එකට. මේකේ නම තමයි sigma.cash කියන site එක. හරිද? ඉතින් මේකට ඔයාට එන්න පුළුවන් පළවෙනි description එකේ link එක තියෙනවා. නැත්නම් ඔයාට ඕනනම් ඔයාට net එකට ගිහිල්ලා එන්න පුළුවන්. ඔයාට කැමති විදියකින් මේ site එකට එන්න පුළුවන්. sigma.cash කියන name එක type කරලා. හරිද? site එකට එන්න පුළුවන්. ආවට පස්සේ මේ විදිය window එකක් තමයි ඔයගොල්ලන්ට පේන්න තියෙන්නේ. ඉතින් මේකේ මුලින්ම බලන්න ඕනේ මේකේ register වෙන්න ඕනේ. ඉතින් අපි පොඩ්ඩක් මේ විදියට පල්ලෙහාට ආවොත් මේකේ දැනට මේ වෙද්දි මෙන්න මෙච්චර users ලා ප්‍රමාණයක් ඉන්නවා. මෙන්න මෙච්චර time period එකක් මේක වැඩ කරලා තියෙනවා. ඒ වගේම ඩොලර් 15000 ගානක මෙයාලා කට්ටියට payment කරලා තියෙනවා. හරිද? ඉතින් අද දවස ඇතුළත මේකට 79ක් users ලා මේකට join වෙලා තියෙනවා. හරිද? ඉතින් ඒ හින්දා ඔයාලා තදම වැඩ පටන් ගන්න. මේක හොඳට ගෙවීම් කරන site එකක්. ඉතින් මේකෙන් ads බලලා හම්බ කරන්න තියන්නේ වෙනත් විදියකින්. ඒ හින්දා මම ඔයගොල්ලන්ට ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම අපි මේක register වෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් ආවට පස්සේ මෙතන තියෙනවා register button එක. register button එක ආයෙ පොඩ පස්සේ මේ විදිය window එකකට එනවා. ඉතින් ඔයාට මේ විදිය window එකට ආවට පස්සේ ඔයාගේ full name එක මෙතනින් type කරගන්න. ඊට පස්සේ ඔයාගේ user name එක. ඒ කියන්නේ දැන් මම නම් මෙතන තාරක 01 කියලා type කරගෙන තිනවා. ඒ වගේම ඔයාගේ email address එක ඔයාම මෙතන type කරගන්න. නැවතත් ඔයාගේ email address එක type කරගන්න. ඔයාට මතක තියෙන password එකක් මෙතනින් type කරගන්න. නැවතත් ඒ password එකම type කරගෙන ඔයා මෙන්න මේ I am not robot කියන එකට tick එක දාලා I have read and agree to කියන මේගොල්ලෝගේ මේ theme වලට agree වෙනවා කියලා දාලා ඔයා මෙන්න මෙතන register button එක ඔබන්න. ඊට පස්සේ ඔයා මෙතන site එකට automatically register වෙනවා. ඉතින් මේකේ normally මේ වගේ ads play වෙනවා. ඔයා එක ගණන් ගන්න එපා. මොකද මේගොල්ලෝ අපිට ගෙවීම් කරන්නේ මේවටත් එක්ක තමයි. හරි. ඉතින් මෙතනදී මේ විදිහට ඔයා register වෙන්න. ඉතින් මම දැනට register වෙලා තින්නේ. ඊට පස්සේ මම මෙතන ඔයා register වුණාට පස්සේ නැවතත් ඔයා මේකට login වෙන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන login කියන එක දීලා මම මේකට log වෙනවා. ඉතින් මගේ password email දීලා තියෙනවා. I am not robot කියලා ඔයා මෙතනටත් pass tick එක දාගෙන ඔයා මෙතෙන් login කියන එක උඩ press කරන්න. හරි. ඉතින් බොහොම සරලව ඕනම කෙනෙක්ට කිසිම ප්‍රශ්නයක් නැතුව කිසිම දැනුමක් නැතුව ඔයාගේ phone එකෙන් උඳන් මුදල් හම්බ කරන්න පුළුවන් විදියක් තමයි අද ගෙනාලා තියෙන්නේ. ඉතින් මේ විදියට ඔයා කරාට පස්සේ ඔයාගේ please wait in during login process කියලා මේ විදියට යනවා. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිය window එකකට අරගෙන එනවා. විශේෂයෙන් කියන්න ඕනේ ඔයාට මේක phone එකෙන් උනත් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔයා මෙහෙම ආවට පස්සේ මේ විදිහට ඇඩ් ප්ලේ වෙනවා. මම කලින් කිව්ව විදිහටම ඒක වැඩි ගණන් ගන්න එපා. මේ විදිහ වින්ඩෝ එකක් තමයි ඔයාලට පේන්න තියෙන්නේ. ඉතින් මේගොල්ලෝගේ pending withdrawals ගාන ඒ වගේ පොඩි විස්තර ටිකක් මෙතන දීලා තියෙනවා මේගොල්ලෝ. ඔයගොල්ලන්ට පුළුවන් ඊට පස්සේ ඔයා එන්න ඕනේ දැන් මේකෙන් අපි මුදල් හම්බ කරන විදිය බලමු. මෙන්න මේ ඉරි 3ට එන්න ඔයා මොබයිල් එකෙන් ආවත්. ආවට පස්සේ ඔයාගේ මෙතන ඔයාගේ user name එක වැටලා තියෙනවා මෙතන. ඒ වගේම ඔයාට පුළුවන් මේක update membership එකක් කරන්න. ඒ කියන්නේ ඔයාට ads බලන්න ප්‍රමාණය තව වැඩි වෙන්න මේකෙන් ඔයාට තව වැඩියෙන් මුදලක් උපයා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාට මේකෙන් updates කරොත් ඉතින් මේකට මුදල් දීලා ඕනේ අපි update කරන්න. එහෙම කරන්න ඕන කිසිම අවස්ථාවක් නැහැ. මම කියන්නේ ඔයාලට කීයකට වත් මේ වගේ site වලට update කරන්නයි කියලා ඔයා මුදල් දීලා. හරිද? මේ අපි පුළුවන් තරම් මේකෙන් මුදලක් හොයාගන්න තමයි බලන්න ඕනේ. අපි මුදලක් මේවට වියදම් කරන්නේ නැතුව. හරි. ඊට පස්සේ මේ විදිහට ආවට පස්සේ ඔයාලා dashboard එකේ තියෙන ads funds තියෙනවා, withdrawal funds තියෙනවා, මේ වගේ option ටිකක් තියෙනවා. ඉතින් මේකෙදි මුදල් හම්බ කරන්න නම් ඔයා මුලින්ම එන්න ඕනේ
මෙන්න මෙතන තියෙනවා add price කියලා. හරිද? ඉතින් මෙන්න මේ add price කියන එකට ඔයා මෙන්න මේ විදිහට එන්න. දැන් මම මේ විදිහට එනවා මේ add price කියන එකට. ඉතින් මම ඔයගලන්ට මුලින්ම වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වා මේ site එකේ කලින් site වගේ නෙවෙයි වෙනස් විදියකින් තමයි ads බලලා මුදල් උපයන්න තියෙන්නේ කියලා. හරි. ඉතින් ඔයාලට මෙතන දැනට ads මේගොල්ලෝ 21ක් දීලා තියෙනවා. හරි. මේගොල්ලෝ දැනට ads 21ක් ඔයාලට දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් මේගොල්ලෝ දෙන ads බලන්න. ඉතින් බලලා ඒකෙන් මුදල් උපයන විදිය මම ඔයාලට පෙන්නන්නම්. ඕගොල්ලෝ හොඳට මතක තියාගන්න මෙතන මේ lucky number කියලා එකක් තියෙනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට start surfing කියන එක දෙන්න. දුන්නට පස්සේ ඔයාව මෙන්න මේ විදිය window එකකට අරන් එන්න. ඉතින් මේ විදිහට තමයි ඔයාලට ad බලන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් කොළ පාටින් පොඩි පටියක් දකුණු අත පැත්තට පිරෙනවා ඔයාලට පේනවා. ඒක අනිවාර්යෙන් පිරෙන එකන් ඉන්න ඕනේ ඔයාලා. නැතුව මේක කට් කරලා දාලා යන්න එපා. හැමෝත් ඔයාලට අදාළ මුදල ඔයාලට හම්බෙන්නේ නැහැ. ඉතින් අර කලින් සයිට් වලින් වගේම click the upside down pictures කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න මෙතන ඔයාලට එක වගේම පින්තූර එක පැත්තට තියෙන එකක් නැතුව අනිත් එකකට තියෙන මෙන්න මේක click කරගන්න මේ විදිහට පස්සේ ඔයාලට visit advertisers කියලා මෙතනින් වැටෙනවා. ඊට පස්සේ advertise.com කියලා වැටුණාට පස්සේ මෙතන හරියක් එක වැටෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක close කරගන්න. close හරි. ඉතින් ඔයා close කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ විදිහේ window එකකට තමයි එන්නේ නැවතත්. ඉතින් ඔයාලට පේනවා ඉස්සෙල්ලා lucky number එකට මෙතන කීයක්වත් තිබ්බේ නැහැ. මෙතන දැන් lucky number එකට 103 කියලා ඔයාලට ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට මෙතන මේ ads left to surf කියන එකට 21ක් තිබ්බ ads දැන් මෙතන අපිට 20යි පෙන්නන්නේ. එතකොට එකක් අඩු වෙලා තියෙනවා බැලුවට පස්සේ. ඊට පස්සේ දැන් ඔයා lucky number එක 103 කියලා හොඳට මතක තියාගන්න. lucky number එක මතක තියාගෙන අපි මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනත් මෙම්බර්ස්ලා ඉන්නවා. ලංකාවේ එක්කෙනෙක් ඉන්නවා. ලංකාවේ එක්කෙනෙක් නෙමෙයි ලංකාවේ කිහිප දෙනෙක්ම මේක වැඩ කරනවා. ඒගොල්ලෝ අරගත්ත මුදලුත් මෙතන මේ වෙනකොට අරගත්ත මුදලුත් ඔයගොල්ලෝ මෙතන පෙන්නලා තියෙනවා. ඉතින් මේකේ ලංකාවේ ගොඩක් කට්ටිය වැඩ කරනවා. ඒ හින්දා ඔයගොල්ලෝ තදම පටන් ගන්න. හරි. ඊට පස්සේ දැන් මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ මම කිව්වනේ වෙනම විදිහකට කියලා මේකේ ඇඩ් බලලා සල්ලි හොයන්න තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන අපි ලකි නම්බර් එක 103 මේකේ එන්නේ. ඔයා බලන්න ඔයාගේ ලකි නම්බර් එක වෙනස් වෙනවා. හරි. ඉතින් ඔයාගේ ලකි නම්බර් 103 නම් මෙතන පල්ලෙහාට ආවට පස්සේ බලන්න ඔයාගේ ලකි නම්බර් එක 0.7499ත් අතර තියෙනවා නම් ඔයාට මෙන්න මේ මුදල මෙයාලා ගෙවනවා. හරිද? ඉතින් ඔයා බලන්න ඔයාගේ දැන් අපේ ඇවිල්ලා තින්නේ දැන් මේ වෙලාවේ 103 නේ ලකි නම්බර් එක. එතකොට මෙතන අපිව අයිති වෙන්නේ මේ 0.7499ක් කියන එකට. ඉතින් අපි හිතමුකෝ අපි ගාව තිබ්බයි කියලා 7501යි කියලා. අන්න එහෙනම් අපිව අයිති වෙන්නේ මෙන්න මේ 7500ත් 8499ත්. එතකොට ඔයාට මෙන්න මේ මුදල ලැබෙනවා. ඉතින් මෙහෙම වගේ ලකි නම්බර් එක වෙනස් වෙන්න මේ ගාන වෙනස් වෙනවාට පේනව නේද? මේ ගාන වෙනස් වෙනවා. ඉතින් ඔයාට මේ 9989 ඉඳන් 9996 වෙනකන් ඒ අතර ඔයාගේ ලකි නම්බර් එක තිබ්බොත් ඔයාට ඩොලර් එකක් ඒ වෙලාවෙම ලැබෙනවා. එතකොට ඔයාට මේ 9999යි 9999 අතර තිබ්බොත් ඔයාට ඩොලර් 5ක් ඒ වෙලාවෙම ඒ අදාළ ඇඩ් එකට හම්බ වෙනවා. හරි. ඉතින් අපි තව එකක් ඇඩ් එකක් බලමු අපි දැන් තව ඇඩ් එකක් ස්ටෆ් සර්ෆ් කියලා නැවතත් දීලා සමහරලාට ඔයාලා ක්ලික් කරනකොට වෙනත් සයිට් වලට මේක අරගෙන යනවා. එතකොට ඒක ක්ලෝස් කරන්න මොකද ඒක එච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. හරි ඉස්සෙල්ලා වගේ මේ විදිහට කොළ පාට තීරුවක් පිරෙනවා. අපි බලමු. හරි පිරුණාට පස්සේ මේකේ අපි තෝරමු මේකේ හරි නැති එක මම හිතන්නේ වැරදි. මගේ අතින් වැරදුනා ඒක. හරි. අපිත් නැවතත් ටග් ගාලා එකක් බලමු. ඒක හරියටම තෝරගන්න. අනේක වැරදිච්ච එක හොඳයි ඔයගොල්ලන්ට පෙන්නන්න. මොකද ඒක වැරදුනොත් ඔයා බැලුවත් වැඩක් නැහැ. ඔයාගේ මුදල ඔයාට ලැබෙන්නේ නැහැ. ඒක ඉන්වැලිඩ් කියලා තමයි එතන ඒ වෙලාවට වැටෙන්නේ. හරි. හරි. ඒක වටන එක හොඳයි. ඉතින් දැන් මෙතන වෙනස් එකකට තියෙන මෙන්න මේක. හරි. ඊට පස්සේ දැන් මේ වගේ වැටෙනවා. visit advertiser කියලා ඉතින් වැටෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක close කරගන්න. ඊට පස්සේ ඔයා බලන්න අන්න ඔයාට ලැබිලා තියෙනවා දැන් මට මේ වෙලාවේ ලැබිලා තියෙනවා 5153. හරි. ඊට පස්සේ පල්ලෙහාට එනවා බලමු 5153 කොහෙටද අයිති වෙන්නේ? ඒකත් අයිති වෙන්නේ අපේ
බිඳුවේ ඉඳන් 7499ට තමයි ඒකත් අයිති වෙන්නේ. එතකොට අපිට මෙන්න මේ විදිය මුදලක් අපිට දැන් ටෝටල් විනින් එකයි දැන් මේ විදිය මුදලක් අපිට හම්බෙනවා. හරි. ඉතින් ඔහොම ඔයාට පුළුවන් මේ ඇඩ්ස් 21ම දවසට හම්බෙන්න බලන්න. මේක දවස ගානේ අප්ඩේට් වෙනවා. ඉතින් මේ විතරක් නෙමෙයි අපිට තව මුදල් හොයන්න ක්‍රම තියෙනවා. අපි හොයමු. හරි. ඉතින් දැන් මට පේනවා දැන් මගේ මෙතන මම දැන් තාරක 01 කියලා මගේ යූසර් නේම් එක දැන් මගේ යූසර් නේම් එක මෙන්න මෙතන පේනවා. ඔයගොල්ලෝ පේනවනේ වින් කරයි කියලා. වොන් කරයි කියලා පේනවා. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ටත් පුළුවන්. හරි ඊළඟට යමු ඊළඟ ඔප්ෂන් එක අපි මුදල් හොයන. හරි. අපි යමු මම කියවනේ මේකේ සමහර අපේ සයිට් වලට අරගෙන යනවා. ඒලාට ඒක වැඩි ගණන් ගන්න එපා. ඔයා මෙහෙම වෙලා ඔයාගේ account එකට නැවතත් එන්න. මොකද මේවා මේ එක සයිට් වලට අපි ගෙන්න ගන්නවට අපිට මුදල් දෙන ඒවා තමයි මේ සයිට් ඇඩ් බලනවා කියන්නේ. ඉතින් යාට පස්සේ මේ ඉරිකෑල තුනට දීලා ඔයාට ඊළඟට තියෙන එක තමයි මෙන්න මේ PTC ads කියන එක. මෙන්න මේක උඩ ක්ලික් කරගන්න. ඔයාට මෙතනින් බැලුවහම පේනවා මෙතන ඔයාට තියෙනවා ads බලන්න option 7ක්. හරි. අර අපි ඉරිකෑන තුනට ගියාට පස්සේ මම ඔයාලට වෙන්නනම් මෙතන ads බලන්න option 7ක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් හරි. ඉතින් දැන් බලමු මේකෙන් ads බලන්නේ කොහොමද? ඔයාට මේ ads මෙතන ගණනාවක් තියෙනවා. මේ ads සේරම බලලා ඔයාට මුදල් උපයා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඉතින් මේ ads වලට ලැබෙන මුදලත් මෙතනින් හම්බෙනවා. හරි. අපි මේ ක්ලික් කරලා බලමු මේ විදියට ඔයාලට පෙන්නන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහේ වින්ඩෝ එකක් තමයි වැටෙන්නේ. ඔයාලට පේනවා විනාඩි තප්පර 28ක් 29ක් 30ක් වගේ කාලයක් මේක යනවා. ඉතින් මේ විදිහට මේක යනවා. අපි චුට්ටික් වෙලා බලන් ඉඳමු. ඔයාලට මම එකක් කරලා පෙන්නන්නම් නැත්තම් වෙලාව යන හින්දා. හරි. ඉතින් මේ විදිහට ඕක අඩු වෙනවා ටිකෙන් ටික. අඩු වුණාට පස්සේ ඉතින් ඕගොල්ලන්ට කියනවා විශේෂයෙන්ම ඕගොල්ලෝ මේක කට් කරන්න එපා. මේක අඩු වෙලා මේක ඉපිරල අවසන් වෙනකම්ම ඕගොල්ලෝ මේක කට් කරන්න එපා. හැමෝත් ඔයාලට අදාළ මුදල ඔයාලට මෙතනින් හොයාගන්න බැරි වෙනවා. ඒ හින්දා හරියටම මේක ඉවර වෙනකම් ඉන්න නැත්නම් ඔයා කරපු එකටත් පාඩුවක් වගේ තමයි වෙන්නේ. හරි. හරි දැන් අපි මේක බලලා ඉවරයි. ඔන්න ඉවර වුණා 2.1. හරි මේක ඉවරයි. ඊට පස්සේ ඔයාලට වැලිඩ් මේ විදිහට එකක් වැටෙනවා. මෙතනින් වෙනස් එක තෝරන්න කියලා තමයි ඔයගොල්ලෝ කියන්නේ. දැන් මෙතන එක්කම එක වගේ මෙන්න මේ ඊතලේ වෙනස්. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට වැලිඩේට් කියලා වැටෙනවා. ඊට පස්සේ පුළුවන් ඔයාට ඒක ඔටෝමැටිකලි කැන්සල් වෙනවා. හරි ඉතින් ඔන්න ඔය වගේ එකක් තමයි ඊට පස්සේ එන්නේ. ඔයාට පුළුවන් මේක කැන්සල් කරලා දාන්න. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට ඔයා හොයාගන්න හැම මුදලක්ම මේ විදිහට මම කරලා පෙන්නන විදිහට ඔයාට හොයාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ මෙන්න මේකට ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙතන ප්‍රශ්න වගේක් අහනවා. හරිද? ඉතින් මෙතන අහන ප්‍රශ්න වලටත් ඔයාට උත්තර දෙන්න පුළුවන්. දැන් මෙතන දැනට අවైలබල් නැහැ කියලා මේගොල්ලෝ කියනවා. හෙට නැවතත් චෙක් කරන්න කියන්නේ හෙට අනිවාර්යයෙන් මෙතන ප්‍රශ්න ටිකක් තියෙවි. මම මේ කරන ටයිම් එකේ මෙතන ප්‍රශ්න නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ හැම දෙයකින්ම මෙතනින් මුදල් හොයාගන්න. අපි බලමු දැන් ඔයාලා හොයාගන්න මුදල් කොහොමද විත්ඩ්‍රෝල් කරගන්නේ කියලා. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවොත් තරහ ඔයාලට මේක රෙෆරල් හරහා ඔයාලට මුදල් හොයන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාලට පුළුවන් මේ රෙෆරල් කියන එකට ඇවිල්ලා ප්‍රොමෝ ටූල් ඇන්ඩ් බැනර් කියන එකට ක්ලික් කරලා මෙන්න මේ විදිහට ආවිල්ලා ඔයාගේ රෙෆරල් ලින්ක් එක ඔයාට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක ඔයාට පුළුවන් WhatsApp, Facebook, Imo, Telegram ඔය ඕනේ එක ෂෙයා කරලා යාළුවෙක් ඇවිල්ලා ඔයාගේ මේ ලින්ක් එකෙන් ගිහලා රෙජිස්ටර් වෙලා එයාත් මේ විදිහට වැඩ කරගෙන යනවා නම් ඔයා හිතන්නකෝ එයා ඩොලර් 10ක් හෙවුණනම් එතනින් 100ට ඔයාට එයා ඩොලර් 10ක් හෙවුණනම් ඔයාට ඩොලර් එකක් එතනින් එනවා. හරි. ඉතින් ඒ හින්දා ඔයාට පුළුවන් නම් රෙෆරල් ඔත් හොයන්න. රෙෆරල් හොයන එක අනිවාර්ය නැහැ. ඔයාට නැතුව ඔයාට තනියෙන් මේකේ මුදල් හම්බ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඊට පස්සේ අපි බලමු ඔයා හම්බ කරන්න මුදල් කොහොමද ඔයා විත්ඩ්‍රෝල් කරගන්න කියලා. අපි මේ පල්ලෙහාට ගිහලා ඔයාලට පේනවා මෙතන තියෙනවා personal settings කියලා. මෙන්න මේ personal settings වලට ඔයා එන්න. personal settings වලට ආවට පස්සේ මෙන්න මෙතන පෙන්නනවා ඔයගොල්ලන්ට payment method කියලා. ඉතින් මෙන්න මෙතන තියෙන ඕනම payment method එකකට ඔයගොල්ලන්ට ඔයාලා හම්බ කරන මුදල් ගන්න පුළුවන්. perfect money, payeer, bitcoin, ARTM, litecoin මේ වගේ ගොඩක් cryptocurrencies ඕන දෙයකට ඔයාට මුදල් ගන්න පුළුවන් හැකියාව තියෙන. ඉතින් මම කියලා දීලා තිනවා payeer account එක හදාගන්න කොහොමද channel එකේ තියෙනවා. මම පල්ලෙහාට description එකේ link එක දාන්න. ඒක හදාගන්න payeer account එක හදාගෙන ඔයාට පුළුවන් නැත්තම් ඔයාලට පුළුවන් bitcoin ඔයාගේ Binance account එකේ bitcoin wallet එකේ address එක මෙතනට දෙන්න. නැත්තම් ඔයාලට payeer ID එක මෙතනට දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. මම payeer account එක හදන එකේ payeer account එකේ ID එක ගන්න කොහොමද කියලා තියෙනවා. ඉතින් එතනින් ඔයගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. පල්ලෙහා description එකේ වීඩියෝ එක තියෙනවා. අරගෙන ඒකේ තියෙන ID එක මෙතනට දීලා ඔයාලට පුළුවන්
මෙන්න මේ විදිහේ ID එකක් එන්නේ. හරි මේ විදිහේ ID එක වාට දීලා ඊට පස්සේ ඔයාලට පුළුවන් click to the update settings දුන්නාම ඔයා හොයාගත්ත මුදල ඔයාට ඒ ඔයාගේ අදාළ account එකට යනවා. හරිද? ඔයාට අඩුම මුදල් ගැනීමේ හැකියාව තියෙන්නේ මේකෙන්. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මෙතන ආයෙත් අපි click 3ට ගියාට පස්සේ ඔයාලට මෙන්න withdrawal funds කියන එකට යන්න පුළුවන්. හරි. ඉතින් මේකට ආවට පස්සේ ඔයාලට පෙන්නනවා 0.750න් තමයි ඔයාලට අඩුම withdrawal එක මේක ගන්න පුළුවන් හැකියාව තින්නේ. 0.750 කියන රුපියල් 100ක වගේ මුදලක්. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඔයාලා ගොඩක් මහන්සි නොවි කිසිම ධර්මයක් නැතුව මේක වැඩ කරලා මේ වගේ මුදලක් ඔයාලට අර ලකි එකෙන් ඔයාලට ඩොලර් 5ක් වුණත් දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඩොලර් 5ක් කියන රුපියල් 1000කට ආසන්න මුදලක්. ඉතින් ඔයාලට ගොඩක් හොඳට මේ site එකේ වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඔයාලා අතනට ඔයාලගේ pay account එක ID එක හරි bitcoin වල address එක හරි wallet එකේ ID එක address එක හරි දැම්මට පස්සේ ඔයාලට automatically ඔයාගේ අදාළ ඒ ඔයාගේ account එකට ඔයා හම්බ කරපු සල්ලි ටික ගන්න පුළුවන්. ඉතින් ඔය එක ගැන තමයි අද මට කියලා දෙන්න ඕනේ. මොකද මේ site එක අපි අනිත් site වල වැඩ කරන වගේ නෙවෙයි, ටිකක් වෙනස්. lucky එකත් එක්ක ඔයාගේ වාසනාවත් එක්ක මුදල් හොයන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඉතින් ඒ හින්දා ඉස්සරහට වැඩ කටයුතු කරගෙන යන්න. මේ site එක ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහාන් comment section එකෙන් comment එකක් දාන්න. අපේ Telegram group එක තියෙනවා. ඒකට අනිවාර්යයෙන්ම join වෙන්න. ඒකට 1800කට වැඩි ප්‍රමාණයක් ඉන්නවා. ඒකේ අපි හැම දෙයක් ගැනම කතා කරනවා. eBay dropshipping, e-money, Redbubble මේ හැම දෙයක් ගැනම කතා කරනවා. ඉතින් ඒවට අනිවාර්යෙන් join වෙන්න. ඉතින් ඔක් ගැන තමයි අද මට ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනේ. channel එකත් එක්ක දිගටම ඉන්න කැමති කෙනෙක් නම් ඔයාලට වටනවා කියලා හිතනවා නම් videos channel එක subscribe කරලා bell icon එක all දාලා තියාගන්න. ඊළඟ video එකත් ඔයා ගාටම ගෙන්න ගන්න. අපි නම් අද video එක මෙතනින් නවත්තනවා. මේකෙන් අදම වැඩ පටන් ගන්න ඔයාලා අනිවාර්යෙන් පල්ලෙහාන් comment එකක් දාගන්න. ඔයාලගේ අදහස වීඩියෝ එකට ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරගන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. නම් හැමෝටම ජයෙන් ජය.